සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. ඔයාලා මේකතු වෙලා ඉන්නේ නිලූස් රෙසිපි YouTube channel එක සමගයි. ඔන්න අදත් මම අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා ඔයාලව බලන්න. ඉතින් අද මම ඔයාලට පෙන්වන්න හදන්නේ රසම රස කුකුල් මස් ස්ටු එකක් හදාගන්න විදිහ. ඉතින් ඔයාලා මගේ වීඩියෝස් වලට කැමති නම් මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් දැන් අපි බලමු කොහොමද කුකුල් මස් ස්ටු එක හදන්නේ කියලා. අපි බලමු මොනවද කුකුල් මස් ස්ටු එකට අවශ්‍ය කරන දේවල් කියලා. මම අද ලෑස්ති කරගෙන තියෙනවා හැම ඉවත් කරගත්තු කුකුල් මස් ග්‍රෑම් 500ක්, අමු මිරිස්, කරපිංචා, රම්පේ, සුදු ලූණු, ඉඟුරු, රට ලූණු ගෙඩියක් කෑලි 4ට කපාගෙන, මාළු මිරිස්, ලොකු අල ගෙඩියක් කෑලි වලට කපාගෙන, කැරට්, තක්කාලි, කරාඹු නැටි, කුරුඳු පොතු, එනසාල්, තෙල් මේසඳි 2ක් 3ක් වගේ ඕන වෙනවා. අබෑට තේ හැන්දක්, ලුණු කුඩු, කහ කුඩු, විනාගිරි මේසඳි 3ක් 4ක් වගේ ප්‍රමාණයක්, පොල් කිරි ගම්මිරිස් කුඩු මේසඳි 2ක්. ඉතින් මෙන්න මේ දේවල් තමයි කුකුල් මස් ස්ටු එක හදාගන්න අවශ්‍ය වෙන්නේ. එහෙනම් දැන් අපි බලමු කොහොමද ඒක හදන්නේ කියලා. මුලින්ම අපි දාගන්න ඕනේ කහ කුඩු, අවශ්‍ය ගානට ලුණු කුඩු, ගම්මිරිස් කුඩු, සහ විනාගිරි. මේ ටික දාගත්තට පස්සේ දැන් මස් ටික හොඳට කලවම් කරගන්න ඕනේ. එතකොට තමයි හොඳට ලුණු ඇඹුල් උරා ගන්නෙ. ඉතින් මෙන්න මේ විදිහට ලුණු ඇඹුල් අතගා ගත්තට පස්සේ අපි දැන් බලමු ස්ටු එක හදන විදිහ. මේ විදිහට සාස් පානක් ලිපේ තියාගෙන තෙල් දාගෙන රත් කරගන්න ඕනේ. තෙල් ටික රත් වුණාට පස්සේ අබෑට ටික දාගෙන පොඩ්ඩක් බැදෙන්න දෙන්න ඕන. අබෑට ටික බැදුණාට පස්සේ එනසාල්, කරාඹු නැටි සහ කුරුඳු පොතු දාගෙන පොඩ්ඩක් බැද ගන්න ඕනේ. දැන් අපි මේකට ඉඟුරු සහ සුදු ලූණු දාගෙන තෙම්පරාදු කරගන්න ඕනේ. ඉඟුරු සුදු ලූණු තෙම්පරාදු වුණාට පස්සේ අවු මිරිස් දාගෙන තෙම්පරාදු කරගන්න ඕනේ. ඊට පස්සේ රම්පේ කරපිංචක් දාගන්න ඕනේ. දැන් සේරම තෙම්පරාදු වෙලයි තියෙන්නේ. දැන් අපි කුකුල් මස් ටික දාගෙන හොඳට කලවම් කරගන්න ඕනේ. මෙහෙම කලවම් කරගෙන පියනකින් වහගෙන විනාඩි 20ක් විතර වගේ උයා ගන්න ඕන. මෙන්න මේ විදිහට මස් එකේ වතුර ඉනුවට පස්සේ අල කෑලි ටිකක් දාගෙන උයා ගන්න ඕන. විනාඩි 20ක් විතර උයා ගත්තට පස්සේ මස් ටික හොඳට තැම්බිලායි තියෙන්නේ. දැන් අපි රට ලූණු මාළු මිරිස් දාගෙන විනාඩි 2ක් විතර වගේ උයා ගන්න ඕනේ.
ඊළඟට තක්කාලි සහ කැරට් දාගෙන කලවම් කරගන්න ඕනේ. දැන් ඊළඟට පොල් කිරි කෝප්පයක් දාගෙන හැඳි ගගා හොඳට හිඳ ගන්න ඕන. මෙන්න මේ ගානට හිඳුනට පස්සේ අපේ ඉස්ටු එක ලෑස්ති. දැන් මේ ඉස්ටු එක පැය භාගයක් විතර වගේ ලුණු ඇඹුල් උරා ගන්න තියන්න ඕනේ. එතකොට තමයි හොඳටම රසය දැනෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි කුකුල් මස් ඉස්ටු එකක් හදාගන්නේ. ඉතින් ඔයාලා මගේ රෙසිපි එකට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න. ඒත් එක්කම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් අරන් එනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.